Gumeracha කියන ලස්සන ලොකේෂන් එකට. මේක අඩි 60ක් උසයි, අඩි 34ක් දිගයි. අස්සයාගේ ඔළුව උඩ ඉන්නේ. තව ටොයි ෆැක්ටරි එකක් තියෙනවා මෙතන. අපි දැන් ටොයි ෆැක්ටරි එකට යන්න තමයි හදන්නේ. යා. YouTube එකේ බලන්න සේරු ක්‍රියේෂන්ස් එකේ යනවා හරිද? බලලා හොඳයි නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා subscribe කරන්න ඕනේ හරිද? මේ අනිත් යාළුවන්ටත් බා ෂෙයා කරන්න ඕනේ හරිද? Hi guys, ඔන්න තවත් ලස්සන දවසක අපි ආවා ඇඩිලේඩ් ඉඳලා කිලෝමීටර් 38ක් දුරින් තියෙන ඇඩිලේඩ් හිල්ස් වල Gumeracha කියන ලස්සන ලොකේෂන් එකට. ඔව් මෙහි තියෙන විශේෂත්වය තමයි ඔයගලන්ට මතක ඇති ඔයගොල්ලෝ පොඩි කාලේ ඔයාලා අම්මලා තාත්තලා ඔයාලට බත් ටික කවා ගන්න, ඔයාලව තියලා වැඩක් වලක් කරගන්න ඔයාලට දීලා තිබුණා ලස්සන අස්ස කරත්තයක්. අස්සයා ගෝන් ටිට්ටික් කියලා ඒ දවස්වල කියන්නේ. ඉතින් ඔයගොල්ලෝ විශ්වාස කරනවද ඒකේ අස්සයා ගෝන් ටිට්ටික්කේ ලෝකේ තියෙන ලොකුම විශාලම අස්සයා ගෝන් ටිට්ටික් එක තියෙන්නේ මෙන්න මෙහි. ඉතින් අපි ආවා ඒක බලන්න. එහෙනම් වැඩි කතා ඕනේ නැහැ. ගිහලා බලමු විස්තර ටික දෙන්නම් එතකොට. ඔව් ඔයගලන්ට විශ්වාස කරන්න පුළුවන්ද මේක අඩි 60ක් උසයි, අඩි 34ක් දිගයි. ඉතින් මේකේ උඩටම නගින්න පුළුවන්. මේකේ ස්ටේජස් 3ක් තියෙනවා. ඔව් මේකේ ස්ටේජස් 3 තියෙන්නේ ඔයගලන්ට පේනවා ඇති අතන තියෙනවා ඒකට කියන්නේ ද රොකර් බවුස් කියලා. ඊට පස්සේ තව උඩ එකක් තියෙනවා ඒකට කියන්නේ සැඩල් කියලා. ඊටත් උඩම එකට කියන්නේ top of the head කියන එක. ඔව් මේක නගින්න මේකට එන්ට්‍රන්ස් ෆී එකක් ගන්නවා ඩොලර් 2ක් එක්කෙනෙකුට. ඉතින් එහෙනම් වැඩි කතාවක් නැහැ උඩරම නගිමු. අපි දැන් මේ ඉන්නේ සෙකන්ඩ් ප්ලැට්ෆෝම් එකේ ද සැඩල් කියන ප්ලැට්ෆෝම් එකේ. මෙතන ලස්සන view එකක් තියෙනවා. හරිම ලස්සනයි ටිකක් දුර ඔක්කොම පේනවා. ඔය වගේ මේක හදලා තියෙන්නේ තනිකර ස්ටීල් වලින්. මේක ටොන් 25ක් බරයි. තව ස්ටේජ් එකක් තියෙනවා නගින්න. එතනට ගියාම තව ලස්සනට පෙනෙයි.
එහෙනම් යමු. ඔන්න අපි top of the head ඉන්නේ අන්තිම platform එකේ. අස්සයාගේ ඔළුව උඩ ඉන්නේ. දැන් අපි අඩි 60ක් විතර උඩට නැගලා තියෙන්නේ. ඉතින් මේක අතල එකක් තියෙනවා. විශේෂයෙන්ම මේකේ ගොඩක්ම මෙතනට ඇවිල්ලා එන්ජොයි කරන්න පුළුවන් පොඩි ළමයිට. ඉතින් ඉස්සරහට ලොකු නිවාඩු කාලයක් එනවා. ඇඩ්ලේඩ් වලට ඔයගොල්ලෝ ඇඩ්ලේඩ් ඉන්නවා නම් අනිවාර්යයෙන් මෙතනට විසිට් කරන්න. පොඩි ළමයිගේ සතුට වෙනුවෙන් මේ හෝස් විතරක් නෙමෙයි තව මෙතන බලන්න දේවල් ගොඩක් තියෙනවා. ඒවා අපි තව ටීකින් ඔයගලන්ට පෙන්නන්න. එහෙනම් අපි දැන් උඩටම නැගලා ඉන්නේ. දැන් බහින්නද කියලා තමයි හදන්නේ. එහෙනම් හම්බෙමු. ඔව් biggest rocking horse උඩටම නැග්ගොත් එහෙම මේගොල්ලෝ සර්ටිෆිකට් එකක් දෙනවා කියලා තිබ්බා. ඉතින් අපි දෙන්න උඩටම නැග්ග නිසා අපි දෙන්නට සර්ටිෆිකට් දෙකක් හම්බුණා. ඔයගොල්ලෝ ඇඩිලේඩ් වල ඉන්නවා නම් නැත්නම් ඕස්ට්‍රේලියාවට එන්න හිතන් ඉන්නවා නම් ඔයගොල්ලෝ මේ රොකින් හෝස්ගේ උඩටම නැගලා මේ වගේ සර්ටිෆිකට් දෙකක් ගන්න. හයි. රොකින් හෝස් විතරක් නෙමෙයි තව ටොයි ෆැක්ටරි එකක් තියෙනවා මෙතන. අපි දැන් ටොයි ෆැක්ටරි එකට යන්න තමයි හදන්නේ. යා. මෙන්න මේ වගේ ඒවා තමයි අපේ ගෙදර පොඩි කාලේ තිබුණේ. 2000ට කලින් කට්ටිය නම් මේවා දන්නවා ඇති. මේවා දීලා තමයි අපිව රවට්ටලා අපේ අම්මලා ගෙදර දොරේ වැට්ටික් කරගත්තේ. ඉතින් මෙන්න මේදී මෙන්න අපි දැන් නැගපු හෝස්ගේ පොඩි ආකෘති එකක්. ඔයාලට මේවත් මෙතන ආවොත් සල්ලි දීලා ගන්න පුළුවන්. මේකේ ඉන්නේ මිනි රොකින් හෝස්. අපි සෝනි එකක් විදිහට මේක ගන්න කියලා හිතනවා. කීයක්ද? මේක ඩොලර් 20ක් වෙනවා. මෙතන ලස්සන soft toys ගොඩාක් තියෙනවා. මට ඇත්තටම ආසයි මේ කොළඹයට. මම මේක ගන්න හිතන් ඉන්නේ. හැබැයි මේක හදලා තින්නේ පොඩි ළමයිට ආස කරන සෙල්ලම් බඩු තමයි මෙතන තියෙන්නේ. පොඩි ළමයිට ඕන කරන සෙල්ලම් බඩු තමයි මෙතන ගන්න තියෙන්නේ. මහ බබාලට
මේක අපි පොඩි කාලේ සෙල්ලම් කරපු ගේම් එකක්. මේක ප්ලාස්ටික් වලින් තමයි අපි සෙල්ලම් කරේ. දැන් මෙහි ලී වලින් හදලා තියෙනවා. මේක මාර ඉන්ටරෙස්ටිං ගේම් එකක්. අපි පොඩි කාලේ මට හොඳටම මතකයි මේක ගැන. මේකේ නම මට මතක නැහැ. ඔයගොල්ලෝ මේක නම දන්නවා නම් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. නියම ගේම් එකක් මේක. ඔව් අපි ටොයි ෆැක්ටරි එකෙන් එළියට ආවා. මෙතන අපි දැක්ක කැෆේ එකකුත් තියෙනවා. ඉතින් අපි ආවා මොන හරි කන්න කියලා. ඔයගොල්ලොත් මෙතනට ආවොත් එහෙම මේ කැෆේ එකේ මොන හරි අරගෙන කන්න ගොඩක් රසයි කියලා මේකේ රිවිව්ස් වල නම් තිබ්බා. මෙතන තව වයිල්ඩ් ලයිෆ් පාක් එකකුත් තියෙනවා පොඩි පාක් එකක්. එක්කෙනෙක්ට එන්ට්‍රන්ස් $2යි යන්නේ. ඉතින් අපි හිතුවා පාක් එකට පොඩ්ඩක් ගිහින් බලන්න කියලා. ඒකම සතුන්ට කෑම දාන්න පුළුවන්. $2ක බෑග් එකක් තියෙන්නේ. ඉතින් අපි දෙකක් ගත්තා. ඒ ඇතුළට ගිහිල්ලා බලමු. YouTube එකේ බලන්න සේරු ක්‍රියේෂන්ස් එකේ යනවා හරිද? බලලා හොඳයි නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා subscribe කරන්න ඕනේ හරිද? මේ අනිත් යාළුවන්ටත් බා ෂෙයා කරන්න ඕනේ හරිද? මේක නියම එක්ස්පීරියන්ස් එකක්. ඒ සතුන්ට මේ විදිහට කන්න දෙනවා කියන එක මාර ෆන් වැඩක්. මෙයාලා ගොඩක් මේ මිනිස්සුන්ට හුරු වෙලා තියෙන්නේ. ඒක අවදානයක් කරන්නේ පොඩි ළමයි වුණත් ඒ ලත ගන්න පුළුවන්.
Hi, dude. කොහොමද පාට එක වගේ පාට දෙක එක වගේද Oh no, you can go. Well, I'm staying here till you come. Oh, let me go get you. Good for you. I'm staying here until you come. මේ තියෙන එළු රවුම් No. What? මෙයා තමයි දක්ෂය ඒ දුර ඉඳන් මාව They don't lock me anymore. Hi. Hi. Aten. මේක සුපිරි එක්ස්පීරියන්ස් එකක් අනිවාර්යෙන් ඇවිල්ලා ඔයගොල්ලන් මේ එක්ස්පීරියන්ස් එක ගන්න ඔයගොල්ලන්ගේ ළමයිටත් මේ සත්තුන්ට ආදරය කරන්න උගන්වන්න මේක හොඳ දැනක් ඒක නිසා අනිවාර්යෙන් ඇඩ්ලේඩ් ඉන්නවා නම් හරි ඇඩ්ලේඩ් එනවා නම් හරි මෙතනට ඇවිල්ලා යන්න ෂෝක් තැන අපිත් අද දවස සෑහෙන්න එන්ජොයි කරා ඔව් මෙන්න මෙහෙම තමයි අද අපේ දවස ගත වුනේ. ඉතින් අපි අද දවස ගොඩක් එන්ජොයි කරා. ඒ වගේම ලස්සන දේවල් ගොඩක් දැක්කා. ඉතින් ඔයගොල්ලොත් එන්න හිතන් ඉන්නවා නම් the biggest rocking horse කියලා Google එකේ search කරන්න. ලේසියෙන්ම මෙතනට එන්න පුළුවන්. ගොඩක් දුර නැහැ Adelaide city එකේ ඉඳලා. ඔව් ඒ වගේම මෙතන ගොඩක්ම ඉවෙන්ට්ස් තියෙන්නේ පොඩි ළමයිට බේස් කරලා තමයි. ඉතින් ඒ වුණාට ලොකු ළමයිටත් හොඳයි. ෆන් එකක් ගන්න පුළුවන්. ඒ නිසා ඔයගොල්ලෝ එන්න හිතන් ඉන්නවා නම් එන්න අනිවාර්යෙන්. ඉතින් ඔයගොල්ලොත් අපේ වීඩියෝ එක අපි වගේම එන්ජොයි කරා නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ පල්ලෙහා තියෙන රතු පාට බටන් එක subscribe කරන්න අපිව subscribe කරලා අපිත් එක්ක සෙට් වෙන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ මේ වගේම තැනකින් අපි ආයි හම්බ වෙන්නම්. එතකන් කිල්ලෙන්න. bye.